දැන් මේ පොළවේ අකුණ වැදුනොත් නැවත මුලින් අකුණ තිබ්බ තැනට ඒ කියන්නේ x බිඳුව සිට 400 දක්වා හා y 300 හා 400 දක්වා ඕනෑම තැනකට යන්න ඕනේ. මුලින්ම events ක්ලික් කරා. දැන් when touches block එක workspace එකට drag කරනවා. දැන් පළවෙනි ඊතලේ ක්ලික් කරලා අකුණ තේරුවා. දෙවෙනි ඊතලේ ක්ලික් කරලා පොළව තේරුවා. අපි දන්නවා එක තැනක ඉඳන් තව තැනකට හරියටම ස්ප්‍රයිට් එකක් අරන් යන විදිහ. ජෙට්පැක් එක හොයාගන්නත් අපි මේ බ්ලොක් එක කලින් භාවිතා කරා. ඒ තමයි ජම්ප් බ්ලොක් එක. මම ස්ප්‍රයිට්ස් ක්ලික් කරා. දැන් මේ ජම්ප් ටු බ්ලොක් එක when touches බ්ලොක් එක පහළට ඩ්‍රැග් කරා. දැන් මේ පුංචි ඊතලේ ක්ලික් කරලා අකුණ තේරුවා. දැන් රැන්ඩම් ලොකේෂන් නෙමෙයි අපි දෙන්න ඕනේ. කලින් වගේම මෙතන ඉඳන් මෙතනට වෙනකන් කියලා පදාසයක් අපි දෙන්නේ. ඒ නිසා මම රැන්ඩම් ලොකේෂන් බ්ලොක් එක ඩිලීට් කරගන්නවා. දැන් අපි x හා y සඳහා අපි ගන්න පදාසයක් දෙන්න අවශ්‍ය වෙනවා. ඒ නිසා මම ලොකේෂන්ස් ක්ලික් කරා. දැන් මෙතනින් x හා y අගයන් දෙකම පෙන්නන මේ ලොකේෂන් xy බ්ලොක් එක jump to බ්ලොක් එක ඉදිරියට drag කරනවා. හැබැයි මෙතනත් කියන්නේ xCI yCI කියලා. ඒත් අපි x හා y වලට පදාසයක් දෙන්න අවශ්‍යයි. ඒ නිසා මම මේ දම් පාට 100 කියලා තියෙන බ්ලොක් දෙකම මේ විදිහට ඩිලීට් කරා. x හා y නිතරම වෙනස් වෙන නිසා ඒවා ඉන්ටිජර් වලට අයත් වෙනවා. ඒ නිසා මම math tool එක මත ක්ලික් කරා. දැන් random integer from block එක මේ විදිහට x ඉදිරියට drag කරමු. මම කිව්වා x වල අගයන් බිඳුව සිට 400ට තියෙන්න කියලා. ඒ නිසා මම 1 කියන තැන බිඳුව කියලා ටයිප් කරා. 100 කියලා තියෙන තැනට 400 කියලා ටයිප් කරා. දැන් y වල අගයත් ඔය විදිහටම හදන්න ඕනේ. ඒ නිසා මම නැවත math tool එක මත ක්ලික් කරා. ඊට පස්සේ random integer from block එක මේ විදිහට y ඉදිරියට drag කරමු. දැන් y 300 සිට 400 දක්වා නිසා මම 1 තියෙන තැන 300 ටයිප් කරා. 100 කියලා තියෙන තැනට 400 කියලා ටයිප් කරා. දැන් run button එක ක්ලික් කරලා අකුණ වල වදින්නේ නැති වෙන්න ළමයාට නිවසට යන්න උදව් කරන්න. ඒ සඳහා left හා right arrow keys යොදා ගන්න. දැන් බලන්න අකුණ ළමයාගේ වැදුනොත් game over කියලා ඩිස්ප්ලේ වෙනවද කියලා. එහෙනම් මේක මේ විදිහට හැදුවනම් පුංචි ඔයාලා හරිම සාර්ථකයි.